කවදාවත් මේ දේ කරන්න එපා. කවදාවත් මාව රවට්ටන්න එපා. කවදාවත් එහෙ යන්න එපා. කවදාවත් අතාරින්න එපා. කවදාවත් පිටායව විශ්වාස කරන්න එපා. අපි කොහොමද යම් දෙයක් කවදාවත් කරන්න එපා කියන විදිහට ඉංග්‍රීසි වලින් කතා කරන්නේ. හරිම සරලයි, ගොඩක් වචන නැහැ. වචන කීපයක් තමයි මේ අදහස සම්පූර්ණ අදහස කතා කරන්න තියෙන්නේ. ඒත් අපි මෙතනදී ප්‍රධාන තනි වචනයක් ගන්නවා. ඒ තමයි never කියන වචනේ. never කියන වචනයෙන් කවදාවත් නැහැ. නැත්නම් කවදාවත් එපා කියන අදහස් සම්බන්ධ වෙලා තියෙනවා. එතකොට කවදාවත් මේක කරන්න එපා. දැන් යමක් කරනවට do make this. never do this. never do this. කවදාවත් මේක කරන්න එපා. එතකොට මේ never කියන වචනේත් එක අය don't, doesn't, didn't, can't ඒ වගේ වචන ගන්නෙ නෑ. never කියන වචනේ ඇතුළෙම නෑ කියන අදහස තියෙනවා. කවදාවත් මේක කරන්න එපා. never do this. never do this. never do this. වචන තුනයි තියෙන්නේ. never do this. කවදාවත් මේක කරන්න එපා. ඉංග්‍රීසි භාෂාවේ තියෙන grammar කොටස් පිළිබඳව ඔයාලට සාමාන්‍ය දැනුමක් තියනවාද? active voice, passive voice, prepositions, conjunctions ඔය වගේ දේවල් පිළිබඳව ඔයාලට හොඳ දැනුමක් තියෙනවා නම් හැබැයි ඔයාලට කතා කරන්න අමාරු නම් ඒ දැනුම තිබුණත් ඔයාලට ඒ දැනුම භාවිතා කරලා නිවැරදි තැනට නිවැරදි ආකාරයට භාවිතා කිරීමේ හැකියාවක් තාම සමහරට නැති වෙන්න පුළුවන්. එහෙමනම් ඔයාලට පුළුවන් මාර්තු මාසයේ 28 වෙනිදා රාත්‍රී 9:30ට මගේ ඇඩ්වාන්ස්ඩ් ඉංග්‍රීසි කෝස් එකක් පටන් ගන්නවා. මේකෙදී සාමාන්‍ය ඉංග්‍රීසි දැනුමක් තියෙන ඕනම කෙනෙකුට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි භාෂාව කතා කරන විදිහ ප්‍රායෝගිකව පුහුණු වීම කරන්න පුළුවන්. මේකෙදී අර සාමාන්‍ය ව්‍යාකරණ, සාමාන්‍ය ග්‍රැමර් කොටස් මම උගන්වන්නේ නැහැ. කෙලිම මේ වගේ සාමාන්‍ය දැනුමක් තියෙන කෙනෙකුට සම්බන්ධ වෙලා ඒ දැනුම කොහොමද ප්‍රායෝගිකව භාවිතා කරන්නේ කියන එක පිළිබඳව ඔයාලට හොඳ පුහුණුවක් ගන්න පුළුවන්. එතකොට මේ කෝස් එක මාස 3ක් තියෙනවා. හැම සතියෙම බ්‍රහස්පතින්දා රාත්‍රී 9:30 ඉඳලා 11:30 වෙනකම් පැවැත්වෙනවා. ඔයාලට ඕනම වයස් කාණ්ඩයක කෙනෙකුට, ඕනම වයසක කෙනෙකුට සාමාන්‍ය ඉංග්‍රීසි දැනුමක් තියෙන ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. කිසිම වයස් භේදයක් නැහැ. ඕනම රටක ඉන්න කෙනෙකුට, ඕනම ක්ෂේත්‍රයක රැකියා කරන කෙනෙකුට, ඕනම ක්ෂේත්‍රයක අධ්‍යාපනය ලබන ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. එකම දේ තමයි සාමාන්‍ය ඉංග්‍රීසි දැනුමක් තියෙන්න ඕනේ. මම මොකද මේකෙදී අර මූලික ව්‍යාකරණ කොටස් උගන්වන්නේ නැහැ. කතා කිරීම පුහුණු කරනවා විතරයි. ඒ පුහුණු කරද්දී වාට අර මූලික දැනුම ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. right. ඒත් එක්කම යම් කිසි දවසක වාට ක්ලාස් එකට සම්බන්ධ වෙන්න බැරි වුණොත් ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එකත් අනිවාර්යයෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ සඳහා ඔයා උනන්දුවක් තියනවා නම් advanced english කියලා සඳහන් කරලා, advanced english කියලා සඳහන් කරලා ඔයාගේ නම මේ මගේ ස්ක්‍රීන් එකේ මේ සඳහන් වෙලා තියෙන WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. එතකොට ඔයාලට පුළුවන් මාර්තු 28 බ්‍රහස්පතින්දා රාත්‍රී 9:30 ඉඳලා 11:30 වෙනකම් සුපිරියටම ලස්සනට නිවැරදිව ඉංග්‍රීසි කතා කරන්න හොඳ පුහුණුවක් ගන්න. කවදාවත් මාව රවට්ටන්න එපා. කවදාවත් එපා. never වලින් පස්සේ රවටනවට අපි කියනවා cheat කියලා. කවදාවත් මාව රවට්ටන්න එපා. never cheat. මාව වාක්‍ය අවසානයේ මාව කියලාදී me. never cheat me. never cheat me. never cheat me. කවදාවත් මාව රවට්ටන්න එපා. කවදාවත් එහෙ යන්න එපා. කවදාවත් එහෙ යන්න එපා. never go there. never go there. never go there. කවදාවත් එහෙ යන්න එපා. never go there. never go there. never go there. කවදාවත් එහෙ යන්න එපා. කවදාවත් පිටායව විශ්වාස කරන්න එපා. never believe. never believe. කවදාවත් විශ්වාස කරන්න එපා. outsiders. outsiders. පිටායව. never believe outsiders. never believe outsiders. හරිම සරලව කතා කරන්න පුළුවන්. never believe outsiders. never believe outsiders. never believe outsiders. never believe outsiders. okay. ඔයාලට කියන්න ඕනේ කවදාවත් ඔයාගේ දෙමව්පියන්ව රවට්ටන්න එපා.
කලින් කිව්වා කවදාවත් මාව රවට්ටන්න එපා කියලා. ඒතර never cheat me. දැන් වා කියන්නේ කවදාවත් වාගේ දෙමව්පියන්ව රවට්ටන්න එපා. Never cheat your parents. Never cheat your parents. Never cheat your parents. කවදාවත් පරක් වෙලා යන්න එපා. කවදාවත් පරක් වෙලා යන්න එපා. එතකොට කවදාවත් යන්න එපා නම් never go. පරක් වෙලා ප්‍රමාද වෙලා late. Never go late. Never go late. කවදාවත් පරක් වෙලා යන්න එපා. ඕනම් අපිට කියන්න පුළුවන් කවදාවත් එහෙට යන්න එපා පරක් වෙලා. එතකොට එහෙට කියන්නේ there. Never go there late. Never go there late. කවදාවත් පරක් වෙලා එහෙ යන්න එපා. කවදාවත් පරක් වෙලා එහෙ යන්න එපා. ඕකේ? කවදාවත් අතාරින්න එපා. යමක් අතාරිනවනේ. ඒ කියන්නේ මේ අතේ තියෙන දෙයක් අතාරිනව නෙමෙයි අපි මොනවා හරි දෙයක් ටාගට් එකක් ඒ වගේ දෙයකට යන්න අපි කරන උත්සාහය. නැත්නම් අපි ඉංග්‍රීසි කතා කරන්න ගන්න උත්සාහය අතාරින්න එපා. මොනවා හරි දෙයක් අතාරින්න එපා. Never give up. Never give up. Never give up. කවදාවත් අතාරින්න එපා. දැන් ඔයාලට කියන්න ඕනේ කවදාවත් ඉංග්‍රීසි පුහුණු වෙන එක අතාරින්න එපා. Never give up practicing English. Never give up practicing English. English practice කරන එක කවදාවත් නවත්තන්න එපා. Okay, never give up practicing English. Never give up practicing English. කවදාවත් එයාලට අපහාස කරන්න එපා. They are poor people. එයාලා දුප්පත් මිනිස්සු. කවදාවත් එයාලට අපහාස කරන්න එපා. Never insult them. Never insult them. Never insult them. කවදාවත් එයාලව නොසලකා හරින්න එපා. නොසලකා හරිනවට කියනවා අපි neglect කියලා. Neglect. කවදාවත් එයාලව නොසලකා හරින්න එපා. Never neglect them. Never neglect them. Never neglect them. Never neglect them. කවදාවත් දුම්පානය කරන්න එපා. Never smoke. Never smoke. Never smoke. අපි මෙන්න මේ විදිහේ අදහස් කියන්නේ සමහරට මේ අපේ මේ කතාව අහන කෙනා අපි මේක කියන්නේ කාටද දන්නේ මේ පුද්ගලයා අපි ඉස්සරහා බොහෝ වෙලාවට ඉන්නවා. අන්න එයාට අපි කෙලින්ම කියනවා කවදාවත් මේක කරන්න එපා. කවදාවත් දුම් බොන්න එපා. Never smoke. Never smoke. කවදාවත් ඔයාගේ දෙමව්පියන්ව රවට්ටන්න එපා. Never cheat your parents. එතකොට මේ කතාව අහන කෙනා බොහෝ වෙලාවට අපි ඉස්සරහා ඉන්නවා. අන්න එයාව ටාගට් කරලා තමයි අපි කියන්නේ. එයා හෝ පිරිසක් හෝ ඉන්නවා. ඕකේ? පොදුවේ කවදාවත් මේ දේ කරන්න එපා කියන අදහස ගන්නත් පුළුවන්. රයිට්. පැහැදිලිද? කවදාවත් මේ විදිහට හැසිරෙන්න එපා. කවදාවත් මේ විදිහට හැසිරෙන්න එපා. හැසිරෙනවට අපි කියනවා behave කියලා. කවදාවත් එපා never behave like this. Never behave like this. ඒතකොට යම්කිසි පුද්ගලයෙක්ගේ නමක් දාන්න ඕනේ නැහැ. never ගාවට කෙලින්ම ක්‍රියාපදේ. Never behave. Never come. Okay? Never come here. කවදාවත් මෙහෙ එන්න එපා. Never come here. Right? කවදාවත් එහෙ යන්න එපා. Never go there. එතකොට යම්කිසි පුද්ගලයෙක්ගේ නමක් අයිද යූද වීද දේද එහෙම පුද්ගලයෙක් ඕනේ නැහැ. අපි කෙලින්ම අපි ඉස්සරහින් ඉන්න කෙනාට ඩිරෙක්ට්ලි කියනවා මේ අදහස. කවදාවත් මේ දේ කරන්න එපා. Never do this. Never do this. කවදාවත් අතාරින්න එපා. Never give up. Never give up. Okay? Clear? So like that you can say what කියන පුළුවන් කවදාවත් මේ කෘත්‍රිම ආහාර කන්න එපා. ඒ වුණාට ඉතින් සමාජයේ දේවා කැවෙනවා කොහොමද? Never have artificial food. කවදාවත් මේ කෘත්‍රිම බීම වර්ග බොන්න එපා. Never have artificial beverages. Right? Like that we can make our own ideas using the word never. Never කියන වචනේ අරගෙන ඒකෙන් පස්සේ යම් කිසි ක්‍රියාපදයක් දාලා ඒ ක්‍රියාපදයේ බේස් ෆෝම් එකෙන් මූලික ස්වරූපයෙන් පාවිච්චි කරන්න පුළුවන්. අරගෙන අපේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. යමක් කවදාවත් කරන්න එපා. Okay? Understand? So like that you can use the word never with a verb with its base form. Right? or verb එකක් එකේ base form මේ verb එකේ base form එකත් එක්ක මේ never දාලා
කතා කරන උදාහරණ සෑහෙන ප්‍රමාණයක් තමයි මම මෙතනදී කියලා දුන්නේ. So use this and never give up practicing. Never give up practicing. Right. Okay. Let's learn with another useful and very practical video like this. So don't forget to subscribe this channel. And if you want to join my online classes, just get me a call. So my WhatsApp number is there. Just dial my number and get me a call. I will give you all the details regarding all my courses. Right. Okay. So that's enough for the day. Take care and goodbye.